සුම් පුවත් ලදසනින්ගෙනෙන අපගේ YouTube චැනලයට පැමිණි ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දෙල්ල පුරතවත් වුණු සුම් පුවතක්. සුළු වැරදි සඳහා සැකකරුවන් වන පුද්ගලයන් බන්ධනාගාරගත නොකර නිවාස රහසේ තිබීමේ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කිරීමට අවධානය යොමු ඇති බව අධිකරණ අමාත්‍යාචාර්ය විජිත රාජපක්ෂ මහතා පවසනවා. එහිදී සිදුවන්නේ සුළු වැරදි වලට සැකකරුවන් වන පුද්ගලයන් ඔවුන්ගේ සමීපතම ඥාතීන්ට වගකීම භාරදීම නිවාසය තුළම රැඳවීමට ක්‍රියා කිරීම බවත් හෙතෙම කියා සිටියා. ඒ සම්බන්ධයෙන් වන පනත් ගැටුම්පත් ඉදිරියේදී පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන බවත් ඔහු සඳහන් කළා. මෙන්නම පුවත නැවතත් සුළු වැරදි සඳහා සැකකරුවන් වන පුද්ගලයන් බන්ධනාගාරගත නොකර නිවාස අඩැස්සිය තැබීමේ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කිරීමට අවධානය යොමු ඇති බව අධිකරණ අමාත්‍යාචාර්ය විජිත රාජපක්ෂ මහතා පවසනවා. එහිදී සිදුවන්නේ සුළු වැරදි වලට සැකකරුවන් වන පුද්ගලයන් ඔවුන්ගේ සමීපතම ඥාතීන්ට වගකීම භාරදීම නිවාසය තුළම රැඳවීමට ක්‍රියා කිරීමට බවත් හෙතෙම කියා සිටියා. මෙවැනි උණුසුම් පුවත් ලබස නින්දන ගැනීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.